මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්නේ යාළුවෝ හැමෝටම සුබ දවසක් වේවා. අද ගෙනාවා වීඩියෝ එකක්. වීඩියෝ එකේ තියෙන්නේ නම් WhatsApp එකේ chat එක count කරගන්න විදිය. ඒ ඔයාලා thumbnail එකේ දකින්න ඇති. මේ WhatsApp එකේ chat එක count කරන විදිය තමයි මම ගෙනලා තියෙන්නේ. මම කලින් වීඩියෝ එකක් ගෙනාවා. ඒ වීඩියෝ එකත් මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ channel එකේ තමයි වීඩියෝ තියෙන්නේ. Blue Panther Tech channel එක මගේ කලින් channel එක. මේක මම දැන් නවත්තලා තියෙන්නේ. මෙන්න මේකේ වීඩියෝ එක තියෙනවා. යට ගියාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන්. ඒකේ chat ටික ඔයාලා බලා ගන්න පුළුවන්. ඒකෙත් count වෙනවා. හැබැයි අද ගෙනාවේ අලුත් app එකක් ගැන. මේ app එකම නෙමෙයි මෙන්න මේ තියෙන්නේ. how to count WhatsApp message chats කියලා. මේක මෙන්න මේ විදිහට මේ මෙතන ඔයාලා පේන ඇති පොඩියට ඔයාලා වීඩියෝ බලන්න නැත්නම් ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ අලුත් app එකකින් chat ටික count කරගන්න විදිය. මේකෙත් මේ විදිහටම තමයි count කරගන්න තියෙන්නේ. මුලින්ම WhatsApp එකට ඔයාලා යන්න ඕනේ. මෙන්න මේක තමයි app එක. මම මේක link එක පල්ලා description එකේ දාලා තියන්න. WhatsApp එකට යන්න ඕනේ. WhatsApp එකට ගිහින් ඉවර වෙලා open උනාට පස්සේ ඔයාලා තියෙන්නේ ඔයාලට ඕනේ chat එකට යන්න. chat එකට ගිහින් ඉවරලා මම දැන් ඒක chat එකකට යනවා. මේ my hutch කියන එකට යන්න. හරි. මේ chat එකට ගිහින් ඉවරලා මෙන්න මෙතන dot තුන තියෙනවා ඔයාලා පේන්නේ නැද්ද? මේක මොකක්ද WhatsApp එකකින් ඔය විදිහට පෙන්නන්නේ. මෙන්න මෙතන dot තුන තියෙනවා පේනවා ඇති. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා more කියලා option එකක්. ඔයාලා normal WhatsApp එකේ more කියලා option එකක් තියෙනවා. අන්න ඒකට ගිහින් ඉවරලා මෙන්න මෙතන export chat කියන එක දෙන්න ඕනේ. export chat කියන එක දුන්නාට පස්සේ නා මෙන්න මෙතන එක without media මගේ නම් දැන් එන්නේ media නැති හින්දා without media include media කොහොද කියලා. ඉතින් without media කියන එක දීලා මෙන්න මේ පැත්තේ තියෙන without media කියන එක. ඒක දීලි කරලා ඔයාලා මේක share කරගන්න ඕනේ. අර app එකට. මම ආවෝ කරන්න. හරි. මෙන්න මේ app එකට ඔයාලා share කරගන්න ඕනේ. මේ what states කියලා තියෙන අන්නේ app එකට share කරගන්න ඕනේ. ඊට පස්සේ කරන්න තියෙන්නේ ඒ app එක open නේ ඊට පස්සේ ඔයාලා පුළුවන් chat ටික බලා ගන්න. හරි මම chat එකක් import කරගත්තා අර විදියට more එකට ගිහිල්ලා export chat ගිහිල්ලා without media කියන එක දීලා මම chat එකක් අර app එකට share කරගත්තා. දැන් මෙතන okay කියන එක ඔබන්න තියෙන්නේ. ඒකේ ඊට පස්සේ මෙන්න මේ විදියට ඔයාලා chat එක බලා ගන්න පුළුවන් chat එකේ නම උඩින් ඇරලා තියෙනවා. ඊට පස්සේ message ටික word ටික emojis weekday just locations message send එක link media මේක set එක open කරන්න පුළුවන් ඔයාලට. message activity එක කරනවා මේක message කරලා තියෙන විදිහ බලා ගන්න පුළුවන්. ඒක daily message. දවසකට මෙච්චරක් දෙන්න message කරලා තියෙන ගාන so details මම යනවා. මම message 73027ක් කරලා තියෙනවා. මෙයා 2960ක් කරලා තියෙනවා. ඉතින් මේක daily බලන්න පුළුවන්. monthly බලන්න පුළුවන්, yearly බලන්න පුළුවන්. හරි. ඔක්කොම message ටික මේ පේන ඇති ඔයාලා තියෙනවා දෙන්නගෙම. ඊට පස්සේ මම මේක back වෙනවා. back වුණාට පස්සේ ඊළඟ words කියන එක තියෙනවා. words එකේ use කරපු අකුරු තියෙනවා. අකුරු කියන්නේ වචන ටික. වචන තියෙනවා මේ වචනේ මෙච්චරක් සෙන්ඩලා තියෙනවා. එහෙම ඒ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන්. හැබැයි පල්ලෙහාට අද්දි නම් ලොක් කරලා තියෙනවා. මෙතන ඒක ප්‍රීමියම් version එකට බලන්න පුළුවන්. හරි. ඊළඟට තියෙන emojis use කරපු විදිය තමයි ඊළඟ තියෙන emoji list එක use කරලා තියෙන. මෙන්න මේ විදිහට තමයි emoji use කරලා තියෙන්නේ chat එකේ. ඒක බලා ගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ මෙතනින් වැඩියෙන්ම use කරපු emoji එක බලන්න පුළුවන්. මෙන්න මේක most popular emoji එක. ඊට පස්සේ ඊළඟට weekday එකත් මේ විදිහට ප්‍රස්තාරය බලා ගන්න පුළුවන් මේ විදිහටම. ඊට පස්සේ මම ඊළඟට යනවා එපමණ මම විතර කරනවා වීඩියෝ එක ඔයාලා බලා ගන්න පුළුවන්. ලොකේෂන් බලා ගන්න ඕන විදිහට මේක මම ලොකේෂන් ෂෙයා කරලා නැති හින්දා ලොකේෂන් එක පෙන්වන්නේ නැහැ මොකොත්. ඊට පස්සේ message send කියන එක ගන්න පුළුවන්. long message දිග message ජවාබ එක ඊට පස්සේ message per user ඒ ටික ඔයාලා බලා ගන්න පුළුවන්. අර ටිකම තමයි මේ දිග message ජවාබ කවුද වැඩියෙන්ම ඊට පස්සේ කෙටි message ජවාබ ඒ ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ links බලා ගන්න පුළුවන්. links මේක නෑ යවලා. ඉතින් ඒක error එකක් වෙනවා. නැති හින්දා ඊළඟට තියෙනවා media එකත් බලා ගන්න පුළුවන්. media වැඩි යවලා තියෙන කවුද ඒ ටික ඔයාලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ how of day මේක නම් ප්‍රීමියම් version එකක් තියෙන්නේ. ඒක අන්ලොක් කරගන්න පුළුවන් ඔයාලට ඔන්න. හරි. මේ ටික තමයි ඉතින් කියන්න තියෙන්නේ. WhatsApp එකේ මේ වීඩියෝ එක full බලුවා නම් ඔයාලට තේරෙන්නේ නැති කොහොමද chat එක count කරගන්නේ කියලා. ඉතින් මේ වගේ වීඩියෝත් එක්ක ආපහු එකතු වෙන්න channel එක subscribe කරලා තියාගන්න bell icon එකත් all දාලා තියාගන්න. ඉතින් අද යන්න සුබ දවසක් හැමෝටම.